I request all the new prefects to please rise, raise your right hand and repeat the pledge after head prefect. ශිෂ්‍ය නායක ප්‍රතිඥාව ලබා දීම සඳහා ලක්ෂාන් කෞශල්‍ය සොරාට මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ශිෂ්‍ය නායක නායිකා ප්‍රතිඥාව ඌව පළාතේ මොනරාගල දිස්ත්‍රික්කයේ පනමල්විල අධ්‍යාපන කලාපයේ මෝ කිරිබ්බන්නව බණ්ඩාරනායක මහා විද්‍යාලයේ ශිෂ්‍ය නායකයෙකු ශිෂ්‍ය නායිකාවක වන මම මාගේ පාසලටත් ගුරු මණ්ඩලයටත් සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ටත් කීර්තියක් හා ගෞරවයක් ගෙන දීමට ක්‍රියා කරන බවටත් සෑම විටම නීතිගරුකව හා විනයගරුකව ක්‍රියා කරමින් මාගේ සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මඟ පෙන්වන බවටත් වචනයෙන් මෙන්ම ක්‍රියාවෙන්ද සත්‍යවාදී වන බවටත් සෑම විටම මාගේ සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ආදර්ශවත් වන බවත් අවංක වන බවටත් මා සතු බලය කිසි විටක අනිසි ලෙස භාවිතා නොකරන බවටත් හැකි උපරිම අයුරින් මාගේ පාසලට සේවය කරන බවත් විදුහල්පතිතුමා, ගුරු මව්වරු, ගුරු පියවරු හා මාගේ ආදරණීය දෙමාපියන් ඉදිරියේ දිවුරා ප්‍රතිඥා දෙමි.